ගොඩ හිටියනම් අපිට මේක ගැන ලොකු විස්තරයක් අහගන්න ඕන. මොකද එයා මේ ගැන ලොකු විස්තරයක් දන්නවා. Hi travellers. අපි දැන් ඉන්නේ කීරමලේ පොකුණ ළඟ. ඉතින් පොඩ්ඩක් අද එනකොට රෑ වුණා. මොකද උදේ වරුවේ අපි ගොඩක් ප්ලේස් කවර් කරා. ඒ වීඩියෝ ටික ගිහිල්ලා අපේ channel එකේ තියෙනවා බලන්න දැම්ම. ඉතින් යන් කීරමලේ ගැන විස්තර කතා කරමු. ඔන්න අපි ඉස්සෙල්ලා කිව්වා වගේ දැන් ඉන්නේ කීරමලේ පොකුණ ගාව ඉන්නේ. අපි අනික් කට්ටිය නම් නානවා ආපු ගමන්ම දඩස් ගාලා පැන්න වතුරට. ඉතින් මේ කීරමලේ පොකුණ ගැන කියනකොට කියන්න ඕනේ නගරේශ්වරම් කෝවිල ළඟම තමයි තියෙනවා. නගරේශ්වරම් කෝවිලට ආවොත් එතන එහා පැත්තේ තමයි කීරමලේ පොකුණ තියෙන්නේ. මේක ප්‍රධානම මේ උල්පත් දෙකක් තියෙනවා. එකක් පිරිමියාට දැන් මේ මගේ පිටිපස්සෙන් පේන්න තියෙන්නේ. ඒක පිරිමියාට මේ එහා පැත්තෙන් ඔයාලට පේන වැත් පිටිපස්සෙන් කවර් කරලා තියෙනවා. ගැහණු අයට නාන්න. මෙතනින් පිටිපස්සේ අපිට පිටිපස්සේ. ඔව්. ඉතින් ඕක තමයි මේ කීරමලේ පොකුණේ විශේෂත්වය. මිනිස්සු අතර ජනප්‍රවාදයක් තියෙනවා මේ කීරමලේ පොකුණෙන් එකපාරක් හරි නාන්න ඕන කියලා. ඒකට හේතුව තමයි තව කියනවා මේකේ එකපාරක් හරි නෑවොත් එහෙම ලෙඩසුව වෙනවා. ඒක තමයි. ඔව්. එකපාරක් නාන්න ඕන කියන්නේ රෝග දුරු කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ අපිත් තාවෙත් අපි දෙන්නට නම් දැන් නාන්න විදියක් නැහැ. ඔය නාන්න ගත්තොත් එහෙම මේ බ්ලොග් එක ගන්න වෙන්නේ නැහැ. බ්ලොග් එක ගන්න වෙන්නේ නැහැ. දැන් මේ ටයිම් එකෙත් ගොඩක් සෙනග මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. හැබැයි විශේෂයෙන්ම ඔයාලා එනවා නම් මතක තියාගන්න මේ කීරමලේ පොකුණේ නාන්න සුදුසුම වෙලාව තමයි උදේ කාලේ. සෙනගත් අඩුයි. ඉතින් ඔයාලට ඇවිල්ලා නිදහසේ නාන්න ඒ එක්ස්පීරියන්ස් එක ගන්න ඕන නම් උදේ වරුවක එන්න මතක තියාගන්න. අපි පරක්කුනේ මොකද කිව්වොත් අපිට ඕනේ මේ පිටිපස්සේ. මේ ඔයාලට පේනවනේ. මෙන්න මේ මෙතන තමයි සන්සෙට් එකනේ. මේ දැන් මේ කීරමලේ පැත්තට අපි එනකොට ලස්සනටම සන්සෙට් එක බලන්න පුළුවන් එකම තැන තමයි මෙතන ලස්සන සන්සෙට් එකක් එනවා. ඒ වුණාට අද අපිට ඒක කැප්චර් කරගන්න බැරි වුණා. අපි එන්න ටයිම් පරක් වුණා. ඒ කියන්නේ මොකද අපි ආපු පාර ඇඩිලා ඒ කියන්නේ එන්න අමාරුයි. බයික් වල වුණත් එන්න අමාරුයි හදනවා. ඒ හින්දා පොඩ්ඩක් ඉතින් අපි හිමින් ආවේ අපිට නුහුරු පැත්තක් නේ. ඒ හින්දා ඒකයි අපිට පරක් වුණේ. දැන් ඉතින් කමක් නැහැ. මෙන්න මේ විදියට අපිට අපි එතකොට මේ විදියට බලා ගන්න පුළුවන්. අනිත් එක අපි අපේ දැන් ටීම් එකේ අනිත් තුන් දෙනා නානවනේ. එයාලා නාලා ආවම මහම කොහොමද කියලා. එයාලත් එක්ක බලන්න. අනිවාර්යෙන්ම නාන්න ඕන කිව්වේ ඉන්දිකයියට. මේ ඉන්දිකයිය ගොඩ හිටියනම් අපිට මේක ගැන ලොකු විස්තරයක් අහගන්න ඕන. මොකද එයා මේ ගැන ලොකු විස්තරයක් දන්නවා. ඉතින් අපි එයාත් එක්ක කතා කරමු. දැන් එයාලා නානවා. බලමු අපි නාලිවරාම්. අපේ චතු මේ පැත්තෙන් එනවා. මෙන්න මෙතන ඉන්න ඉන්දිකයි මට දැන් දැක්කේ. මෙන්න ඉන්දිකයි අත පොඩක් කරන්න. හරි ඉන්දිකයි මෙතන ඉන්නවා. නේද? ජෆ්නා අපේකේ මේ ලොකු වමනාව තිබ්බේ මේක නාන්න ඉන්දිකයිට නේද? ඉන්දිකයිය ජෆ්නා එන්න ප්‍රධාන හේතුව තමයි මේ කීරමලේ පොකුණේ නාන්න ඕනේ කියන එක. ඉතින් කොහොම හරි ඒ ආසාවත් ඉෂ්ට කරගත්තා. අපිට තව එක්කෙනෙක්ගේ ආසාව ඉෂ්ට කරන්න තියෙනවා. ඔව් ඒක අපි බලමු. හෙට දවස් ඇතුළත කොහොම හරි එක මේව කරගන්නනේ. ඒකේ වලට කියන්න. ඉන්දිකයියලා නාගෙන ඇවිල්ලා තියෙන්නේ කොහොමද? ඔව් ඇත්තම මේ වතුර ටික නම් මාර ෆ්‍රෙෂ් මාර සනීපයක් දැනෙනවා. එතකොට ඔයා මේ ෆොන්ට් එක ගැන හිස්ටරි එකක් දන්න ඕනේ අපිට කිව්වා. ඒ අල්පොඩ කියන්නේ. ඔව් මේකේ මේ පොඩි හිස්ටරි එකක් තියෙනවා. ඒ කියන්නේ ජනප්‍රවාදයක ආපු කතාවක්. ඒ කියන්නේ මේ ඉන්දියාවේ ඉඳලා කුමාරයෙකු දෙන්නෙක් ලංකාවට ඇවිල්ලා තියෙනවා.
ඒ එනකොට ඒ දෙන්න සහෝදර සහෝදරියෝ කියලා තමයි මේ සඳහන් වෙන්නේ. නමුත් ඒ දෙන්න අතර ඇති වෙච්ච මොකක්කෝ වැරදි දෙයක් නිසා ඒ ශාපයක් වගේ යම් දෙයක් ක්‍රියාත්මක වෙලා ඒ කුමාරයාට අශ්ව මූණකුත් කුමාරියට මුගටි මූණකුත් ලැබුණා කියලා මේ ඒ ජනප්‍රවාදවල සඳහන් වෙනවා. ඉතින් ඒගොල්ලෝ මෙහි කීරමලේ ප්‍රදේශයට එනකොට මේ කුමාරයාගේ මූණ සාමාන්‍ය පෙනුම ලැබිලා තියෙනවා. නමුත් කුමාරයාගේ මූණේ සාමාන්‍ය පෙනුම එයාට කුමාරියගේ මූණේ සාමාන්‍ය පෙනුම ලැබිලා නැහැ. කුමාරයාගේ අර අශ්ව පෙනුම ගිහිල්ලා මේ නියමිත ස්වරූපයගේ ලැබිලා තියෙනවා. ඉතින් එතකොට මේ කුමාරිකාව ඇවිල්ලා මේ පොකුණේ මේ කීරමලේ පොකුණේ ස්නානය කරනකොට පස්සේ එයාගේ අර ශාපේ ඉවත් වෙලා අර එයාගේ තිබ්බ ඒ ලස්සන මූණම ආපහු ලැබුණා කියලා ජනප්‍රවාදේ සඳහන් වෙනවා. ඉතින් ඒක හින්දා තමයිලු මේ නගුරේශ්වරම් කියන මේක පොකුණට එහා පැත්තෙන් තියෙන කෝවිල ඒ කුමාරයයි දෙන්න මේ ස්ථානයට ගරු කිරීමක් වශයෙන් ඉදි කරලා තියෙනවා. එහෙම තමයි මේ ඉතිහාසය සඳහන් වෙන්නේ මේකේ කතාව. ඉතින් ලස්සන කතාවක් තියෙනවා. ඒක තමයි. මේ කොහොම හරි දැන් ඒකේ හිස්ටරි එකත් අපි දැනගත්තා. දැන් රෑ කීයද ටයිම් එක? දැන් 7:18 වෙලාව අපි දැන් යන්න ඕනේ අපේ රූම් එක පැත්තට කිලෝමීටර් 40ක් විතර යන්න ඕනේ. ඉතින් යන්න දැන්. අපි දැන් රූම් එකේ ඉඳලා වොෂ් එකක් දාගෙන අපි ආයෙ ආවා අන්න කොහෙද ආවේ? වාලම්පුරේකට ආවා. වාලම්පුරේක කතා කරලා ඇහුවෙන් පස්සේ අපිට කිව්වා බිරියානි තියෙනවා කියලා. ඔන්න ඒ ප්‍රශ්නේ විසඳ ගන්න තමයි දැන් අපි ආවේ. දැන් වාලම්පුරේක ඇතුලේ ඉන්නේ. මේක ඇතුලේ පොඩ්ඩක් බිසි ලොකු ක්‍රවුඩ් එකක් ඉන්න උඩට එහෙමයි යටත් එහෙමයි ලොකු ක්‍රවුඩ් එකක් ඉන්නවා. තාම අපි මෙනු එක සිලෙක්ට් කරන ගමන් ඉන්නේ. වැඩේ තියෙන්නේ මේකේ තියෙන ජාතිත් එක්ක අපිට ඕන එක සිලෙක්ට් කරගන්න අමාරු තත්ත්වෙක ඉන්නේ. ඔක්කොම ඕනේ වගේ තියෙන්නේ. එක එක්කෙනාට දැන් හිතා ගන්න බැරුව ඉන්නේ මොකද්ද ඕඩර් කරන්න කියලා. අපි බලමු ඕඩර් කරලා ඉවර වෙලා මම මොනවද කියලා කියන්නම් මෙනු එක එතකොට ඕඩර් කරේ මොනවද කියලා. ඊට පස්සේ බලමු අපි ඕඩර් දැන් අපි ලොකුවෙන් අපිට ඇවිල්ලා තියෙනවා බිරියානි ටික ඇවිල්ලා තියෙනවා නේ මගේ එක තමයි මෙයා බිරියානි කන්න බෑ කිව්වා ඒ හින්දා අපි මොනවද දැම්මේ වාට දැම්මේ වාලම්පුරි ස්පෙෂල් ෆ්‍රයිඩ් රයිස් නේ ඔව් වාලම්පුරි ස්පෙෂල් එකක් දැම්මේ බලමු වාලම්පුරි ස්පෙෂල් එක කොයි වගේද කියලා අනිත් අය කේව නම් ඇවිල්ලා තියෙන්නේ එනවද අනිත් එක එනවද නෑ ඒක නෑ බියුන මොකක්ද කියන්නේ මෙගා එකක් ගන්නවා වටනම් මොකද බොන්නම බෑ හැබැයි නංගිට කන්න බෑකුවද බිරියානි එයාට ගත්තා වාලම්පුරි ස්පෙෂල් ෆ්‍රයිඩ් රයිස් එක නේ මෙන්න මේ කැම ටික තමයි තියෙන්නේ හමුනේ හරන් දැන් මේ කන්න අවසරද Ada mana pakai platform dulu nih? Iya, bagai kan ini. Jalan kan, naik kan? මොකක්ද හොඳද? Warna bagian apa? හරිද? චතු මොකක්ද? Ini mek mata. ඉන්දික කටක් කාලා කියන බාර කොහමද රහ කියලා?
නියමද? ජනි ඔයා මොකද අදහස? පොඩ ඉන්න. නියමයි එක. නියමනේ. එකකට එකක්. ඉතින් එහෙනම් අද අපි මේ බ්ලොග් එකත් ඉවර කරමු. ඉතින් අද අපි මේ මිනි බ්ලොග් එක ඉවර කරමු. පටන් ගන්නවා. මම කාල් ඉවර වෙලා අපි දැන් යන්න කියලා හැදුවේ රූම් එකට. ඔව්. ඉතින් එහෙනම් අද අපේ බ්ලොග් එක ඉවරයි. අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. අනිවාර්යයෙන්ම bell icon එක click කරන්න අමතක කරන්න එපා. bye. එහෙනම් අපි ගියා. bye. bye.